අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලව ICT learners එකට අදත් අපි මේ වෙනකොට ඉන්නේ තොරතුරු තාක්ෂණ ශිල්පී ICT level 4 පාඨමාලාවේ දෙවෙනි මොඩියුල් එකේ තමයි ඉන්නේ. දෙවෙනි මොඩියුල් එකේ පළවෙනි ටාස්ක් එක අද අපි කරන්න ලෑස්ති වෙන්නේ. ඊට අදාළ මූලික දැනුම මීට කලින් අපි දාලා තියෙන වීඩියෝ දෙකෙන් ඔයාලට ගන්න පුළුවන්. අපේ channel එකේ playlist එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මොඩියුල් 2 වලට වෙනම playlist එකක් තියෙනවා. ඒ playlist එකේ තියෙන පළවෙනි වීඩියෝ දෙක බලලා මෙතනට එන්න. ඒක වඩාත් පහසුවක් වේවි. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ ප්‍රැක්ටිකල් එක කරන්න. ඔව් අපේ පළවෙනි ටාස්ක් එක වෙන්නේ දෙවෙනි මොඩියුල් එකේ create documents using templates කියලා. templates භාවිත කරලා ලිපි ලේඛන සකස් කිරීම. ඉතින් අපි මේ වැඩේ කරන්න මුලින් දැනගන්න ඕන templates කියන්නේ මොනවද කියලා. අපි පොඩ්ඩක් ඒ ගැන හොයලා බලමු. templates කියලා කියනවා in Microsoft Word a template is a pre-designed document that serves as a starting point for creating new document. ඉතින් ඔයාලා document එකක් හදන්න start කරන්න වැඩේ start කරන්න අවශ්‍ය starting point එකක් විදිහට තමයි template එක මෙයාලා හඳුන්වලා දීලා තියෙන්නේ. It provides a structure and the formatting layout that users can customize to suit their specific needs. එතකොට user ගේ අවශ්‍යතාවයට ගැලපෙන විදිහට structure කරලා තියෙනවා මේක අදාළ formatting සහ layouts හදලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ කැමති template එකක් තෝරගෙන ඔයාගේ වැඩේ ඉක්මනින් ලස්සනට කරගන්නයි තියෙන්නේ. Template can be used to create wide range of documents such as resumes, letters, brochures, flyers, reports and many more. ඔයාගේ biodata එක නැත්නම් curriculum vitae එක අපි කියන resume එක ලියුමක් brochures, flyers වගේ දේවල් හදාගන්න ඔයාලට මේ templates හරි ලේසියෙන් පාවිච්චි කරගන්න පුළුවන්. ඊට අමතරව when you open a template in Word it opens as a new document with predefined styles, formatting and the placeholder content. ඉතින් ඔයා template එකක් open කරගත්තට පස්සේ Microsoft Word වලින් template එකෙන් generate කරනවා new copy එකක්. ඒ කියන්නේ template එක ඔයා edit වෙන්නේ නැහැ. template එක හරහා ඔයාට new document එකක් තමයි create කරලා දෙන්නේ. ඒ document එකේ template එකේ තියෙන formatting structure එක සහ placeholder content ඔක්කොම ඔයාට ලැබෙනවා. එතකොට ඔයාට වැඩේ හරි ලේසියෙන් කරගෙන යන්න පුළුවන්. අපි කරද්දි බලමු. The template may include header, footer, page layout, fonts, colors and other design elements that are consistent throughout the document. ඒ document එකේ අවශ්‍ය කරන header, footer, page layout, fonts වගේ දේවල් template එක සතුව තියෙනවා. ඔයාට මේව පාවිච්චි කරගන්න පුළුවන්. These predefined elements save time and effort by providing a professional and visually appealing starting point for your document. ඉතින් ඔයාට ගොඩක් professional document එකක් හදන්න ගියාම මේ template එක හරිම උදව් වෙනවා. හරිම ඉක්මනින් ඔයාලට වැඩේ ඔන්න කරගන්නත් පුළුවන් වෙනවා. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වැඩේ කොහොමද සිද්ධ වෙන්නේ කියලා බලන්න. ඉතින් ඔයා template එකක් හරහා Word document එකක් හදන්න නම් ඔයා මුලින්ම Word open කරගන්න ඕන. අපි Word open කරගනිමු. start ගිහලා මම search කරන්න. Word open කරගත්තට පස්සේ ඔයාලට ලැබෙන start screen එකේ තමයි මම මේ කියන templates හම්බෙන්නේ. මෙන්න මේ templates වලින් තමයි අපේ මේ වැඩේ කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ templates ගොඩාරියක් තියෙනවා. ඉතින් blank document template එක ගැන මම එදා ටිකක් කිව්වා කලින් වීඩියෝ එකේ. ඉතින් ඊට අමතරව මේ විවිධ ආකාරයේ විවිධ නම් වලින් templates ඔයාලට ඔන්න බලා ගන්න පුළුවන්. විවිධ certificates, resume, calendar format, brochures වගේ දේවල් ඔයාලට මෙන්න templates ඇතුලේ දකින්න පුළුවන්. ඉතින් පහළට ගියාම ඔන්න ගොඩාරියක් තියෙනවා. ඊට අමතරව online search කරලා ගන්න පුළුවන්. මේ search box එක තියෙන ඔයාලට කැමති category එක template එකක් මෙතන type කරලා search කරන්න පුළුවන්. මම example එකක් විදිහට මම හිතමු report එකක් ඕන කියලා. මට පුළුවන් report කියලා search කරන්න. එතකොට reports කියන category එකට දාලා templates ඔන්න ඔයාලට ඕන තරම් එනවා. ඕන තරම් එනවා. ඉතින් ඔයාලට තියෙන්නේ කැමති template එකක් උඩ click කරලා ඒක create කරගන්න තියෙන. ඉතින් මේක download වෙලා තමයි create වෙන්නේ. ඒකට kilobyte 2790ක් යනවලු. ආසන්න වශයෙන් megabyte 2.5ක් 6ක් යයි. ඉතින් colourful student report එකක් විතර තමයි heading කරලා තියෙන්නේ. ඉතින් මේ ගැන පොඩි description එකක් තියෙන මේ report එක මොන වගේ දෙයකටද පාවිච්චි කරන්න පුළුවන් වගේ කාරණා.
ඉතින් ඔයාලට මේ navigation button එකක් තියෙනවා. ඊට එහා පැත්තේ මෙහා පැත්තේ තියෙන templates මොනවද මෙහා සමාන. ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. මේ කැමතියක් ඔයාලට බලලා ඔන්න create දෙන්න පුළුවන්. ඒක පාවිච්චි කරලා ඔයාගේ වැඩ ඉස්සරහට කරන් යන්න පුළුවන්. මේ වගේ. ඉතින් ඔයාලට මුලට යන්න නැවත මේ home button එක click කරන්න පුළුවන්. ඒ වගේ. ඔයාලට ඔයාගේ වැඩේට ගැලපෙනවා කරන්න යන වැඩේට ගැලපෙන තොර template එකක් ඔන්න මුලින්ම select කර ගැනීම තමයි කරන්න ඕන. ඉතින් මම මගේ example එකට මේ මුලින්ම තියෙන open house flyer කියන එක ගන්න පුංචි flyer එකක් design කරන්න යන්නේ open house event එකකට අදාළව. මම මේක select කරන්න. එතකොට මේක කලින් download කරගත්ත නිසා මට මේලේ downloading progress එකක් පෙන්වෙන්නේ නැහැ. ඉතින් ඔය එකවර download කරගත්තට පස්සේ ඒකෙම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ template එක. මේ තියෙන මගේ template එක මේකේ ඔන්න placeholders තියෙනවා අපිට content එක add කරන්න, pictures දාලා තියෙනවා, colors add කරලා තියෙනවා, layout එක හරිය මට ගැලපෙනවා වගේ නම් මට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් කරන්න ඕන දේ තමයි මේ template එක මගේ කාරණයට අදාළව මගේ අවශ්‍යතාවයට අනුව මේක වෙනස්කම් කරගන්න ඕන. ඉතින් මේ තියෙන sample එකක් තියෙන්නේ. ඒවා මේවා ඔයාට ඕන විදිහට edit කරගන්න ඕන. මේ පින්තූර වාගේ අදාළ කාරණා දාලා අදාළ පින්තූර දාලා මේක හදා ගන්න. ඔයාට කැමති දිනේ ඔයාට අවශ්‍ය event එක තියෙන දිනේ දාලා මේක ඕන්න හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට හරියම ලේසි මේ ඔයාට මේවා click කරලා මේවා තුලේ අවශ්‍ය දේ type කරන්න පුළුවන්. එතන මේ pictures එක edit කරන්න ඕන නම් මේක කියලා තියෙනවා to replace any placeholder text such as this just click it and start typing කියලා. ඉතින් ඔයාලා මේවා click කරලා type කරන්න පුළුවන්. double click in header to replace images or objects. ඉතින් මේ තියෙන පින්තූර සහ වෙනත් objects edit කරන්න ඕන නම් ඔයා මේ header එකේ double click කරලා ගන්න කියලා ඔන්න පොඩි help එකකුත් දීලා තිනවා කොහොමද මේ template එක අපි අපේ වැඩේට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ පින්තූර දැන් select කරන්න පුළුවන්. පින්තූර වෙනස් කරගන්න මේ දේවල් අපිට කරගන්න පුළුවන් වෙනවා. එතන close header footer ගිහිල්ලා මට පුළුවන් මේකෙන් ආපහු normal view එකට මාරු වෙන්න. ඉතින් මම එකක් දෙකක් ඔයාලට edit කරලා මේක save කරලා පෙන්නන්නම් ටක් ගාලා. right අපි හිතමු මට මෙතන මම හිතන් ඉන්නම් මේ flyer එක design කරන්න අපේ මමත් ඉගෙන ගත්ත university එක University of Occupational Technology එක. ඉතින් එතනට යාළගේ පොඩි open house event එකක් ලෑස්ති කරනවා කියලා හිතලා ඒකට ගැලපෙන විදියට flyer එකක් design කරන්න මම හිතුවා. ඉතින් මට පුළුවන් මේ colors උනත් වෙනස් කරන්න. මම මේක edit කරනවා. මේක තමයි මගේ text එක. මට පුළුවන් මේක select කරන්න, font size adjust කරගන්න මගේ වැඩේට ගැලපෙන විදියට. ඉතින් මේවා color කරගන්නවා නම් ඒ දේවල් කරගන්න. මේ දේවල් මට ඔන්න පහසුවෙන් කරන්න පුළුවන් වෙනවා. මේ template එක භාවිත කරලා. ඉතින් දිනේ වගේ දාන්න ඕන නම් මෙතන දාන්න පුළුවන්, address එක මෙතන දාන්න පුළුවන්. මේ වගේ click කරලා type කරලා ගන්නයි තියෙන්නේ. colors වෙනස් කරන්න ඕන නම් මේ shapes වල වගේ ඔයාලට පුළුවන් ලේසියෙන්ම double click කරලා header එක ඒ shape එක select කරලා ඒකේ color එක වෙනස් කරගන්න. මම theme එක මට නිල් පාට වගේ යන්නේ කියලා මම එහෙමනම් මේ විදිහට දාගන්න. මට පුළුවන් font එකෙත් දාලා shape එක select කරලා ඒ color එකම දාන්න. text එක මට පුළුවන් ඊට match වෙන color එකක් දාගන්න. එකට ගැලපෙන එකක්. foreground එකට highlight වෙන විදිහට. ඔව් මේ වගේ දේ මේ icons හරි මේ දේවල් හැම එකක්ම ආට හරි පාස්වෙන් ඔන්න වෙනස් කරගන්න පුළුවන් වෙනවා. වෙනස් කළා ඔයාලට තියෙන්නේ ඔයාගේ template එකෙන් හදපු document එක save කරගන්නයි තියෙන්නේ. pictures ඕන නම් මේ ඔයාලට පුළුවන් මේවා remove කරන්න. මේවා remove කරන්න පුළුවන්. ACM delete key එක press කරලා keyboard එකේ අලුතෙන් pictures insert කරගන්න පුළුවන්. insert picture ගිහිල්ලා right මම pictures දෙක තුනක් set කරගත්තා desktop එකේ. අපි තුමු අපි මේක දානවා කියලා එකක්. ඔව් මේක මෙතනට එන්නේ. ඉතින් ඒක wrapping කරගන්න ඕන. මේ දැන් අලුතෙන් නිසා මේ විෂයට මම මේ කරන දේවල් සමහරක් ඔයාලට තේරෙන එකක් නැහැ. මම දන්නවා ඒක. මම ඒක නිසා මේක හිමින්ම කරන්නේ නැහැ. මම ඉක්මනට කරලා දානවා. මොකද අපේ ඉස්සරහා පාඩම් වලදී ඔයා මේ දේවල් ඉගෙන ගන්නවා. ඉස්සරහා පාඩම් වලදී ඔයා මේ දේවල් ඉගෙන ගන්නවා කිසි ප්‍රශ්නයක් නැහැ. දැන්ට ඔයා ගන්න ඕන අර්ථය තමයි හරි ඉක්මනින් අපිට මේ ටෙම්ප්ලේට්ස් පාවිච්චි කරලා අපේ වැඩක් නිමාවක් ඇතුව කරගන්න පුළුවන් කියන එක. ඒක තමයි මෙතනදී ගන්න ඕන කාරණේ.
කොහොමද ටෙම්ප්ලේට් එකක් පාවිච්චි කරලා ඔයාගේ වැඩේ කරලා සේව් කරගන්නේ. ඒක තමයි මේ ටාස්ක් එකේ බලාපොරොත්තු වෙන්නේ. මහා ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ ඔයාගෙන්. හැබැයි මේ කරන හැමදේම මේ ටෙම්ප්ලේට් එක අරන් එඩිට් කරන කාරණේ ඔයාට අනිවාර්යෙන් ඉස්සරහදී අපි Word ඉගෙන ගනිද්දී ඒ tools පාවිච්චි කරලා කරන්න වෙනවා. right. තව පුංචි දේවල් ටිකක් කරමු නේ අපි. මේ වැඩේට ගැලපෙන විදියට. හොඳයි අපි හිතමු මේක තමයි මගේ එඩිට් කරපු එක මට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගත්තු ටෙම්ප්ලේට් එක කියලා. right. හරි. දැන් තියෙන මට මේක සේව් කරගන්න. මම සම්පූර්ණයෙන් ඉවර කරේ නැහැ. මට දැන් තියෙන සේව් කරගන්න වැඩ ඉවර නම් ඔයා ලස්සනට වැඩි අවසන් කරගෙන මේක උන සේව් කරගන්න ඕන. සේව් කරගන්න දුවා යන්න ඕන ෆයිල් ටැබ් එකට. ෆයිල් ටැබ් එකට. ගිහලා මෙතන තියෙනවා save as කියලා options දෙකක්. ඉතින් module 1 වලදී අපි මේක ගැන කතා කරලා තියෙනවා save සහ save as එක භාවිත වෙන්නේ කොයි අවස්ථාවන් වලද කියලා. ඉතින් ඔයා දන්නවා මේ වෙනකොට මෙතනදී අපි තාම මේ document එක save කරලම නැති නිසා save දුන්නා save as දුන්නත් ගැටලුවක් නැහැ කියලා. ඉතින් මම save දෙන්නම්. මම select කරන්නම් මේක save කරන්න මගේ desktop එක මෙතනින්. ඔයාලට browse ගිහලා කරන්නත් පුළුවන් ඒක. නැත්නම් මෙතන recently use කරපු දණක් නිසා location එක නිසා මට මෙතන පෙන්නනවා. මම මෙතන desktop එක දෙන්නම්. ඔව් ඔයාලට දැන් පුළුවන් ඔයාගේ template එකට සුදුසු නමක් දෙන්න. මම දෙන්නම් UOVT flyer කියලා. caps දාමු නේද? right. ඊට පස්සේ ඔන්න save කරන්නයි තියෙන්නේ. මම desktop එක select කරා. file එකට නමක් දුන්නා. save click කරා. ඔව් ළම ඔය ටික තමයි අපේ පළවෙනි ටාස්ක් එකේ ඔයාලට කරන්න තියෙන්නේ. Microsoft Word open කරලා start screen එකෙන් ඔයාලට ලැබෙන ඔයාගේ වැඩේට ගැලපෙන සුසු template එකක් select කරලා සුසු template එකක් select කරලා ඒක භාවිත කරලා ඔයාගේ document එක හදාගෙන content එක edit කරලා ඔයාලට අවශ්‍ය තරයක වෙනස් කරගෙන save කරන එක තමයි ඔයාලට මේකෙදි කරන්න තියෙන්නේ. ඉස්සරහා පාඩම් වලදී අපි ඉගෙන ගන්නවා කතා කරනවා කොහොමද අපේම template එකක් අපි නිතර පාවිච්චි කරන මොනවාරි format එකක් තියෙනවා නම් ඒව කොහොමද template file එකක් විදිහට save කරලා දිගින් දිගටම භාවිතා කරන්න කියන කාරණේ. ඉතින් පළවෙනිම කොටස විදිහට වාගේ Microsoft Word module එකේ ඔයාලා දීලා තියෙන මේ තියෙන template එක පාවිච්චි කරලා වාගේ document එක create කරගන්නයි. right. අපි බලමු එහෙනම් මේක මම ඊට කලින් හදලා මේක ඉවර කරපු එක තියෙන මම output file එක ඔයාලට පෙන්නන්නම් මේ file එකේ. ඔව් ඔයාලට මේ පේන්නේ එතකොට මම University of Vocational Technology කියන head එක යටතේ step into UOT කියලා UOVT කියලා open house event එකකට සුසු විදියට හදාගත්තු flyer එක තමයි. ඉතින් ඒකෙදි මම colors වෙනස් කරා. මෙතන gradient fill එකක් වර්ණ කීපයක පාට භාවිත කරලා තමයි step into කියන එක type කරේ. පොඩි shadow එකක් apply කරලා UOVT type කරලා තියෙනවා. open house event එක ගැන පොඩි paste එකක් මෙතන ලියලා තියෙනවා. මම එක් ගත්ත university vision statement එක මෙතනට දැම්මේ. ඉතින් ඔයාලට සුසුවා මෙතනට දාගන්න පුළුවන්. ඉතින් Unitech එකේ නැත්නම් University of Vocational Technology එකේ පින්තූර කීපයක් මම මෙතනට පාවිච්චි කරා. web address එක සහ contact number එක මෙතන දැම්මා. template එකේ තිබ්බේ මෙතන තමයි address එකට. ඉතින් මම මෙතනම පාවිච්චි කරා ඒකට. right. මේ වගේ එකක් ඔයාලට හරි ඉක්මනින් ඉතින් හදාගන්න පුළුවන්. මොනවාද? templates පාවිච්චි කරලා. එහෙනම් ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් දෙවෙනි ටාස්ක් එකකින් ඉක්මනට හම්බෙමු.